Hi everyone, welcome back to our YouTube channel. ඔන්න ඉතින් අපි අවුරුදු shopping ගියා. අපි මුලින්ම ගියේ ඇත්තටම බොරැල්ල TFS එකට. TFS එකට ගියාම ඇත්තටම හිතා ගන්න බැරි ඔෆර්ස් ගොඩාරියක් තියෙනවා. ඔයගොල්ලන් දැනටමත් දකින්න ඇති රුපියල් 990ට මේ වගේ ලස්සන ෂර්ට් තිබුණා. ඒ වගේම මේ කොලර්ස් තියෙන ටී-ෂර්ට් රුපියල් 1790ක් තමයි වෙන්නේ. 690ටත් ටී-ෂර්ට්ස් මෙතන තියෙනවා. මේ මාමට මේක හොඳයිද කියන්න මාමට. මේක හොඳයිද මාමට? මේ මාමට මේක හොඳයිද මේ? මේක ගමු එහෙනම්. අපේ චූටි මන මනේ මේ තෝරලා දුන්න ටී-ෂර්ට් එකත් ඇත්තටම රුපියල් 990ක් තමයි උනේ. හිතා ගන්න පුළුවන්ද? හරිම ලස්සන ටී-ෂර්ට් කලෙක්ෂන් එකක් තියෙනවා. ඒ වගේම 100%ක් ඔරිජිනල් බ්‍රෑන්ඩඩ් ටී-ෂර්ට්ස් උත් මෙතන තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති ෂෝට් රුපියල් 990ට තියෙනවා. එතකොට සමහර ෂෝට්ස් තියෙනවා රුපියල් 1490කට වගේ ප්‍රයිසස් වලට තියෙනවා. මෙතන ලස්සන ෂර්ට් කලෙක්ෂන් එකක් තියෙනවා රුපියල් 1790ට මාරම මාර ලාභයි. ඒ වගේම තමයි ස්පෝර්ට්ස් කරන කෙනෙක් ඔයගොල්ලෝ ෂූස් හොය හොය හිටියා නම් මෙන්න TFS එකේ තියෙනවා. ඒකේ ප්‍රයිස් එක වෙන්නේ රුපියල් 4490ක්. ඒ විතරක් නෙමෙයි රුපියල් 2990ටත් ජෙන්ට්ස්ලාට ලොකුම ලොකු ෂූ කලෙක්ෂන් එකක් තියෙනවා මේ විදිහට. ඉතින් ගියොත් ඔයගොල්ලන්ට තෝරලා බේරලා ඔයගොල්ලන් ආස ෂූ එකක් එතනින් ගන්න පුළුවන්. ඇත්තටම කියන්න ඕනේ මෙදා පාර බොරැල්ල TFS එකේ ලේඩීස්ලාට වඩා මෙන්ස්ලාට තියෙනවා ගොඩාරියක් ඔෆර්ස් සහ ලස්සනම ලස්සන ටී-ෂර්ට් ෂර්ට් කලෙක්ෂන් එකක්. ඒක මාරම ලස්සනයි. ඒ ගානට මාරම වර්ත් ඇඳුම් ගොඩාරියක් තියෙනවා. ඉතින් මේ පෑන්ට්ස් රුපියල් 2290 ඉඳන් තමයි පටන් ගන්නෙ. මෙතන මේ තියෙන ඕනම ටී-ෂර්ට් එකක් රුපියල් 990යි. ඇත්තටම අපේ මිනිස්සු ඉතින් පොඩක් එතන ඇදලා දාලා තියෙන්නේ. ඔයගොල්ලෝ හොයලා හොයලා ගන්න ලස්සනම ලස්සන ටී-ෂර්ට්ස් ගොඩාරියක් මෙතන තියෙනවා රුපියල් 990ක් වගේ හිතා ගන්න බැරි ගානකට. දැන් මම මේ පෙන්නන වයිට් ෂෝට් එක ඇත්තටම රුපියල් 1390ක් තමයි වෙන්නේ. ගොඩාරියක් ටී-ෂර්ට් ඇත්තටම රුපියල් 990ක් තමයි වෙන්නේ. එතන අතරින් පතර තියෙනවා ඉතින් ඊට වඩා චුට්ටක් වැඩි ගානටත් ටී-ෂර්ට්ස්. එතකොට මේක 1790ක් වෙන්නේ මේ රැක් එක. එතනින් එහාට රැක් වල රුපියල් 990යි. ටිකක් මහත කෙනෙක් මේ වීඩියෝ එක බලනවා නම් ඕගොල්ලන්ටත් ඇත්තටම රුපියල් 990ට ටී-ෂර්ට්ස් TFS එකේ තියෙනවා බොරැල්ලේ. මාරම මාර ලාභයි. ඉතින් හොය හොය හිටපු කෙනෙක් නම් ගිහිල්ලා දැම්මම ගන්න. මේ දැන් ඔයගොල්ලන්ට පෙන්නන පෑන්ට් එක වෙන්නේ රුපියල් 1390ක්. ඉතින් ඔයගොල්ලන්ට 1390ට වගේම රුපියල් 2200 ගානට වගේත් පෑන්ට්ස් මෙතන තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ගේ බජට් එකට අනුව ක්වොලිටි එක බලලා ඇඳුම් එතනින් ගන්න පුළුවන්. මේ පෙන්නන ෂර්ට් එකේ ඇත්ත ප්‍රයිස් එක රුපියල් 2690යි. ඉතින් 20%ක ඔෆ් එකක් එක්ක ඔයගොල්ලන්ට ඒ ෂර්ට්ස් ගන්න පුළුවන්. ඊට අමතරව ලස්සන ලස්සන ෂර්ට්ස් රුපියල් 1690 ඉඳන් තියෙනවා. ඉතින් අපි මේ ටික බලලා අපි ගියා දැන් ලේඩීස් ෆ්ලෝර් එකට. ලේඩීස් ෆ්ලෝර් එකට ඇතුල් වෙනකොටම මේ වගේ හරිම ක්වොලිටි හරිම ලස්සන ලේඩීස්ලාට ෂූ කලෙක්ෂන් එකක් තියෙනවා. ඉතින් ලස්සන හීල්ස් ටිකක් තිබුණා. මම මේ මුලින්ම පෙන්නපු හීල් එක වෙන්නේ රුපියල් 2990ක්. ඊට අමතරව ලස්සනම ලස්සන මේ වගේ බූට් ෂූ තියෙනවා. ඒවා රුපියල් 3490යි. හිතා ගන්න පුළුවන්ද? මේකේ අර දිග බූට් එකක් තියෙනවා. ඒ මේක ඒකත් රුපියල් 3490යි. ඉතින් ඩෙනිම්ස් නම් තියෙනවා ඇත්තටම මාර අඩුවට 1490 ඉඳන් තමයි පටන් ගන්නෙ. තව 1690ට තියෙනවා. එතකොට 2990ට තියෙනවා. ඒ වගේ ඔයගොල්ලෝ ක්වොලිටි එක බලලා ඔයගොල්ලන්ට ගැලපෙන ඩෙනිම්ස් එතනින් ගන්න පුළුවන්. ඊට අමතරව මේ විදියට ගොඩාරියක් ඔෆර්ස් තියෙනවා. රුපියල් 990ට ගොඩක් ඇඳුම් තිබුණා 1190ට. ඉතින් මෙතන මෙදා පාර මීඩියම් ලාජ් ස්මෝල් කියලා ඒගොල්ලෝ වෙනමම රැක්වල ගහලා තිබුණා. එතකොට ඉතින් අපිට ලේසියෙන් තෝරගන්න පුළුවන්නේ. එතකොට මේ පෙනෙන නයිට් සූට් වෙන්නේ රුපියල් 190යි. හිතා ගන්න බැහැ නේද? මටත් ඒක දැක්කම හිතා ගන්න බැරුව ගියා. එතන buy one get two free offer එක තියෙනවා. හැබැයි ලොකු කලෙක්ෂන් එකක් තිබුණේ නෑ. අර මෝස් පෑන්ට් කලෙක්ෂන් එකක් විතරයි තිබුණේ. ඉතින් එතන ලොකුවට ගන්න දෙයක් නම් තිබුණේ නැහැ. දැන් මම මේ පෙන්නන බ්ලවුස් එක ඇත්තටම 50%ක් ඕෆ්. ඉතින් මේකේ ඇත්ත ප්‍රයිස් එක වෙන්නේ රුපියල් 690යි. ඉතින් 50%ක් ඕෆ් වුණාම මේක රුපියල් 345කට ගන්න පුළුවන්. මාරම ලාභයි. ඒත් එක්කම මෙතන ඔෆර්ස් නැති වෙනමම ඇඳුමුත් තියෙනවා. රුපියල් 2000 ගානට ගවුනුත් තියෙනවා. ඒ අතරින් පතර. මේ වගේ 990ට ඇඳුමුත් තියෙනවා. ඔයගොල්ලන්ට හිතා ගන්න පුළුවන්ද මෙන්න මේ පෑන්ට් එක කීයද කියලා? දැක්කද? රුපියල් 1490යි. ඔයගොල්ලෝ දැන් ගොඩක් දැකලා ඇති මේක දැන් ට්‍රෙන්ඩින් යන පෑන්ට් එකක්. මේ කලර්ස් පෑන්ට් දැන් ගොඩක් ගර්ල්ස්ලා අඳිනවා. ඉතින් ඒක රුපියල් 1490කට ගන්න පුළුවන් මෙහෙන්. ඒත් එක්කම දැන් අපි මේ ඉන්නේ කිඩ්ස් සෙක්ෂන් එකේ. එතන තියෙනවා ටිකක් buy one get one free offer එක. ඉතින් දෙකක්ම වෙන්නේ රුපියල් 990යි. ඊට අමතරව මෙතන රුපියල් 399 ඉඳන් ඇඳුම් තියෙනවා. මාරම මාර ලාභයි. 399ට, එතකොට 590ට, 690ට, 790ට, 890ට රුපියල් 1000 ගණන් වලටත් ඇඳුම් තියෙනවා. ඉතින් මාරම මාර ලාභයි. ඔයගොල්ලෝ තාම ෂොපින් කරේ නැත්තම් බොරැල්ල TFS එකටත් එන්න. හැබැයි මං කලින් කිව්වත් වගේ මෙදා පාර ගොඩක් ලේඩීස්ලාට වඩා මෙන්ස් අයට මෙතන ඇඳුම් ගොඩාරියක් තියෙනවා. දැන් ඉතින් අපි මේ ඇවිල්ලා ඉන්නේ කැෂියර් එක ළඟට. එතන තියෙනවා රුපියල් 990ට ලස්සන බෑග්ස්. හැබැයි මේ පෙනෙන බෑග්ස් නම් රුපියල් 2290යි. මේ ඔක්කොම රුපියල් 2290යි. මේ චූටි බෑග්ස් ටික ඒවා මාරම ලස්සනයි. මේ අපි පොඩ්ඩ දාන් ඉන්න එකත් රුපියල් 2290යි. ඒකත් හරිම ලස්සන කියුට් බෑග් එකක්. අවුරුද්දට ෂොපින් කරන්න TFS එක පැත්තට තාම ගියේ නැත්තම් ඔන්න එහෙනම් TFS එක පැත්තට යන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. බයි..